YouTube channels දෙකක් එකට link කරමු. SLD Directors YouTube channel එකේ තවත් වීඩියෝ එකක් තමයි අද මේ ඔයගොල්ලෝ එකතුලයි. මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද ඔයාගේ YouTube channels දෙකක් එකට link කරන්න කියලා. ඒ කියන්නේ ඔයා ඔයාගේ YouTube channel එකට ගිහිල්ලා ඔයා දැකලා ඇති channels කියලා tab එකක්. ඉතින් මෙතනට ගියාම ඔයා subscribe කරපු channels ටික තමයි මෙතන පෙන්නන්නේ. ඔයාට පුළුවන් මේ දේ settings වලට ගිහිල්ලා මේ subscribe කරපු දේවල් ටික අනිත් අයට පේන්නේ නැති වෙන්න hide කරලා දාන්න. ඒ වුණාට ඔයාට ඕන වෙනවා ඔයා කරන තවත් channel එකක් ඔයාගේ channels කියන tab එකේ ඒ channel එක විතරක් පෙන්වන්න ඔයාට ඕන කරනවා නම් ඒකටත් ක්‍රමයක් තියෙනවා. ඉතින් අද වීඩියෝ කතා කරන්න යන්නේ මෙන්න මේ දේ ගැන. එහෙනම් වීඩියෝට යන්න කලින් කියන්න ඕන පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට පැත්තේ ඉන්න bell icon එක click කරොත් තමයි මේ වගේ වීඩියෝස් වල අපි දාපුවම බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ තියෙන අපේ social media මේ නැත්නම් අපි follow කරනවත් ගන්න. එහෙනම් දැන් අපි වීඩියෝ එකට. ඉතින් අපිට මේක mobile එකකිනුත් කරගන්න පුළුවන්. ඉතින් මම අද කියලා දෙන්නේ කොහොමද mobile එකෙන් මේ දේ කරගන්නේ කියලා. ඉතින් මේ විදිහටම තමයි අපි PC එකකිනුත් කරන්න ඕනේ. ඉතින් ඔයා මුලින්ම ඔයා සමහරක් විට මේ ඔයා subscribe කරපු channels ටික අනිත් අයට පේන්නේ නැති වෙන්න hide කරලා නැති වෙන්න පුළුවන්. ඉතින් ඒක කරන්නේ කොහොමද කියලා තමයි මම දැන් ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ. ඉතින් mobile එකෙන් ඔයාගේ YouTube channel එකට යන්න. ඔයා YouTube channel එකට යන්න ඕන. ඔයාගේ ඒ YouTube channel එක හදලා තියෙන Gmail account එකෙන්මයි. ඒ YouTube channel එකට ගියාට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන edit channel කියන එකට ගිහිල්ලා ඔයාලා බලමු මෙතනින් ඔයාගේ name description කැමති දෙයක් වෙනස් කරගන්න. ඉතින් ඔයාලා වෙනත් දැන් මෙතන තියෙනවා keep all my subscription private කියලා. ඉතින් මෙන්න මේ ටික එක on කරාම තමයි ඔයාගේ subscribe කරලා තියෙන channels ටික ඔයාගේ අර මෙන්න මෙතන තියෙන ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන channels කියන tab එකේ hide වෙලා යනවා. ඉතින් ඔයාලට ඒ විදිහට පුළුවන් ඔයාගේ channels ටික ඔයා subscribe කරපු channels ටික අනිත් අයට නොපෙනෙන විදිහට hide කරලා දාන්න. ඉතින් දැන් අපි කතා කරන්න යන්නේ මම දැන් කලින් කිව්වා වගේ ඔයාට ඔයා වෙනස් කරන channel එක ඔයාගේ channel කියන tab එකේ පේන විදිහට හදාගන්න හැටි තමයි දැන් මම කියලා දෙන්න යන්නේ. ඉතින් ඔයා ඒක කරන්න ඔයා Chrome browser එකට ගිහිල්ලා YouTube Studio කියලා search කරන්න. මේ YouTube Studio කියලා search කරලා පස්සේ මෙන්න මේක උඩින් මේ search result එක ඒකට යන්න. ඉතින් ඒක ටච් කරාම සමහරවිට ඔයාගේ app එකට යයි. ඒ හින්දා ඔයා මෙතන මේක පොඩ්ඩක් වෙලා press කරන් ඉඳලා මෙන්න මේ වගේ tab එකක් එයි. එතකොට මෙතන opening new tab කියලා දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන උඩ කොටුව වගේ තියෙන මෙන්න මෙතනට ඔයා පේනවා. ඉතින් ඒක ටච් කරලා මෙන්න මේ යට තියෙනවා ඒ අනිත් open කරපු new tab එක. ඉතින් opening new tab දුන්නාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එක තමයි බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙතන පේනවා get the app කියලා දෙනවා. ඒ වගේ මෙතන යටින් දෙනවා continue to studio කියලා. ඉතින් ඔයා මෙන්න මෙතන continue to studio කියන එක උඩ ටච් කරන්න. මේ get the app කියන එක වැඩක් නැහැ. මේකයි බෝත් ඔයාගේ මේ YouTube Studio mobile application එක download කරලා තියෙනවා නම් ඒකට තමයි ඔයාගේ යන්නේ. එතනින් මුකුත් කරන්න වෙන්නේ නැහැ ඔයාට. ඉතින් ඔයා මෙතන continue to studio කියන එක උඩ ටච් කරන්න. ඉතින් මේක PC එකකිනුත් මේ විදිහමයි කරන්න තියෙනවා. ඔයාට කිසිම වෙනසක් නැහැ. මේ විදිහටම ඔයාට කරන්න පුළුවන් PC එකකිනුත්. ඉතින් ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ channel එකට එනවා. channel එකට ආවට පස්සේ ඔයා මෙතන මේ ඉරිකෑල් තුන ටච් කරන්න. මෙන්න මෙතන ඔයාලට පේනවා. ඒ ඉරිකෑල් තුන ටච් කරලා ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙනවා customization කියලා. ඉතින් ඒක උඩ එකපාරට ටච් කරන්න. ඉතින් මේ විදිහට customization වලට ගාවට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ගොඩක් දේවල් බලන්න මේවා එකින් එක මේක මේ හැමදේම මට දැන් කියලා දෙන්න බෑ. මොකද මේක ගොඩක් ලොකු ලොකු දේවල් තියෙනවා. ඉතින් මේකට හැම එකකටම එක වීඩියෝ එක ගන්න වගේ ගේන්න වෙනවා. ඉතින් ඔයාලා වෙනවා ඉතින් මෙන්න මෙතන මගේ තියෙනවා featured channel කියලා මෙන්න මේ විදිහට මගේ channel එක. ඉතින් ඒක කරන්න තියෙනවා ඔයාලට මෙන්න මේ විදිහට ඔයා මෙන්න මේ customization කියන tab එකේ මේ layout එකට ඇවිල්ලා මෙන්න මෙතන layout කියලා තියෙනවා පේනවා ඇති. මෙන්න මෙතන ඔයාලට පේනවා මෙන්න මෙතන තියෙනවා add section කියලා button එක. ඉතින් මේ add section කියන button එක උඩ එකපාරට touch කරන්න. ඊට පස්සේ ඔයාලා බලන්න මේ වගේ දේවල් කීපයක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනින් ඔයා touch කරන්න ඕනේ මෙන්න මේ යටින්ම තියෙනවා featured channels කියලා. ඉතින් මේ featured channel කියන එක උඩ තමයි touch කරන්න ඕන මුලින්ම. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන තියෙනවා section title කියලා. ඉතින් මෙතන section title කියලා තියෙනවා. මෙතන ඔයාට අවශ්‍ය කරන title එක තමයි දෙන්න ඕනේ. ඉතින් මේකට දෙන්න පුළුවන් කැමති title එකක් ඔයාට අවශ්‍ය කරන. ඉතින් මම මොකක් හරි title එකක් දෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට පේනවාද මෙන්න මෙතන යට තියෙනවා any channel on YouTube කියලා. ඉතින් මේක උඩ ටච් කරන්න. ඊට පස්සේ ඔයා කරන්න ඕන ඔයාගේ අවශ්‍ය කරන channel එක search කරන එක. ඉතින් මේක ඔයාගේ මුල කාලේ මේක search කරාට එන්නේ නැහැ. මොකද ඔයාගේ channel එකේ videos මොනවා හරි දාලා දින්න ඕනේ. සමහර වෙලාවට search කරාට ඔයාගේ channels පෙන්නන්නේ නැහැ. ඉතින් මේ විදිහට ඔයාලට පේනවාද මගේ channel එකක් තියෙනවා මෙන්න මේ උඩින්ම ඇවිල්ලා මගේ logo එකත් එක්ක. ඉතින් මේක tick එක දාගන්න. tick එක දාලා ඉවරලා ඔයාලට වෙනද මෙන්න මේ වගේ පැත්තෙන් මේ වගේ දෙයක් තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන යට තියෙනවා නිල් පාටින් done කියලා බටන් එක. ඉතින් ඔයාලා කරන්න තියෙන්නේ done කියන බටන් එක උඩ එකපාරට ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට වෙනද මගේ featured channel කියලා මෙහෙම දෙකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මම මේ කලින් දාලා තිබ්බ හින්දා මේක දෙකක් වගේ තියෙන්නේ තව. ඉතින් මේක දෙපාරකට වගේ පේනවා ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් මෙතෙන් දැන් මම ටෙස්ටිං කියලා මේක දාලා තින්ද ඔයාලට ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන උඩ නිල් පාටින් තියෙනවා publish කියලා. ඉතින් මේක උඩ එකපාරට ටච් කරන්න.
හරි ඊට පස්සේ ඔයාගේ මෙන්න මේ පබ්ලිෂ් කියන එක ටච් කරාට පස්සේ ඔයා ආයෙ ඔයාගේ YouTube channel එකට යන්න. channel එකට ගිහිල්ලා පොඩ්ඩක් refresh කරලා බලන්න. ඔයාගේ මෙන්න මේ විදිහට ඔයාගේ channel එක මෙන්න මේ විදිහට ඔයාලා මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මේක පොඩ්ඩක් රිෆ්‍රෙෂ් කර කර ඉන්න ඕනේ සමහරලාට වැඩ කරන්නේ වෙලාවකට පේන්නේ නැතු යන. ඉතින් ඔයා අර විදිහට channel එක දැම්මට පස්සේ ඔයාලා මෙන්න මෙතන මේ විදිහට ඔයාලා බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලා දාපු ටයිටල් එක මෙතන උඩින් පේන්නනවා. ඊට පස්සේ මෙතන යට බලා ගන්න පුළුවන් මේ විදිහට ඔයාගේ channel එක ඔයා link කරපු. ඉතින් ඔයා ඊට පස්සේ මෙන්න මේ channel screen tab එකට ගියාම ඔයාලා මෙන්න මේ විදිහට ඔයාගේ ඒවට අවශ්‍ය කරන channel එක විතරක් මෙතන බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔයා channel එක ඔයාට අවශ්‍ය කරන තවත් channel එක මෙන්න මෙතන channel screen tab එකේ add කරගන්න. ඉතින් ඔයාලට තේරෙන්න ඇති මේක කොහොමද කරගත්තේ කියලා. ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට අනිවාර්යෙන් ඔයා අනිත් channel එකකිනුත් මේක කරන්න ඕනේ. කියන්නේ ඔයා දැන් එක channel එකකින් ඔයාගේ ඒ channel එකේ ඔයාගේ අනිත් channel එක පේන විදිහට ඔයා හදාගත්තා. ඒ වගේම ඔයාගේ අනිත් channel එකකින් ඔයාගේ මේ දැන් ඔයා කරපු channel එක කියන්නේ ඔයා දැන් මේ විදිහට හදපු channel එක ඒ වගේම ඔයාගේ අනිත් channel එකකිනුත් මේ විදිහම කරන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාගේ අනිත් channel එකට ගියාට පස්සේ එතන channels කියන තැන ඔයාට ඔයාගේ අනිත් channel එක බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔයා channels දෙකක් ඔයා link කරගන්නේ. මේ විදිහට ඔයාගේ channel කියන tab එකට ගියාම ඔයාගේ අවශ්‍ය කරන ඒ අනිත් channel එක පේන විදිහට. ඉතින් අද වීඩියෝ කතා කරන්න තියෙන ටික තමයි වීඩියෝ හොඳයි කියලා හිතන අනිවාර්යෙන් like කරන්න කමෙන්ට් කරන්න. ඒ වගේම මේක ඔයාගේ නොදන්න යාළුවෙක් ඉන්නවා අනිවාර්යෙන් යාට දැනගන්න share කරන්න මතක ගන්න. ඒ වගේම පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට පැත්තේ තියෙන bell icon එක click කරොත් තමයි මේ වගේ වීඩියෝස් වල අපි දාපු ගමන් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඉතින් අපේ social media මේ අත අපි follow කරන්න මතක ගන්න. පහින් නම් අදට සමු ගන්නවා ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.